ඉතින් ඔන්න මම ඔයාලට අලුත් වීඩියෝ සීරීස් එකක් පටන් ගන්නවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එක මම ඔයාලට උගන්වන්නේ නැහැ. ඔයාලත් එක්ක ෂෙයා කරන්න යන්නේ වෙබ් ඩෙවලොප්මන්ට් ෆන්ඩමෙන්ටල්ස් ගැන. රයිට්. ඉතින් මම මේකෙන් ඔයාලට වෙබ් ඩෙවලොප්මන්ට් ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙනවා. ඔයාලට පුළුවන් මේ වෙබ් ඩෙවලොප්මන්ට් කෝස් එක ඉවර වෙද්දී කෝස් එක කියලා කියන්නේ අතර මේ ප්ලේලිස්ට් එකට මම මෙන්න මේ කෝස් එක ඉවර වෙද්දී ඔයාට පුළුවන් වෙනවා ඔයාගේම කියලා වෙබ්සයිට් එක තනියම හදාගන්න සහ මේ වෙබ් ඩෙවලොප්මන්ට් ඩොමේන් එක ගැන ඕවර්ऑල් අයිඩියා එකක් ගන්න. ඉතින් මේක මං කරන්න හේතුව තමයි මම ඉස්සරහට මගේ channel එකෙන් මෙන්න මේ channel එකෙන් script hub කියන YouTube channel එකෙන් ඔයාලට අරන් එනවා AI develop කරලා AI use කරලා කොහොමද web applications හදන්නේ mobile applications හදන්නේ මේ AI support එක හොඳටම අරගෙන හොඳටම use කරලා ඔයාට අවශ්‍ය කරන දේවල් develop කරන්නේ කොහොමද කියන එක සහ ඔයා industry IT industry ඉන්න කෙනෙක් නම් ඉන්න කෙනෙක් නම් මෙන්න මේ AI tool වලින් උපරිම ප්‍රයෝජන අරගෙන කොහොමද ඔයාගේ developments කරන්න කියන එක මං ඉස්සරහට ඔයාලට මේ channel එකෙන්ම අරන් එනවා. ඉතින් ඒකෙදි තව ඒ විතරක් නෙමෙයි අතට මම ඔයාලට SaaS applications ගැන අරන් එනවා. SaaS applications හදන හැටි මේ AI support එක අරගෙන මේවා කරන හැටි ඒ වගේම automated software හදන හැටි මෙන්න මේ හැම දෙයක්ම මම ඔයාලට මේ channel එක පුරාවටම අරන් එනවා. ඉතින් මේවා කරද්දී ඔයාලට අනිවාර්යයෙන්ම මේ fundamentals knowledge එක තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට ඇඩ්වාන්ස් knowledge එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් මේ fundamental knowledge එක තියෙන එක ගොඩක් වැදගත් මේ ඉස්සරහා වැඩ ටික කරගෙන යද්දී. ඒතකොට ඒ සමහරලාට මේවා නැතුව ගියොත් එහෙම ඔයාලට සමහර තැන්වලදී හිර වෙන්න ඉඩ තියෙනවා. සමහර දේවල් තේරුම් ගන්න බැරි වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒකට විකල්පයක් විදිහට ඒකට විසඳුමක් විදිහට තමයි අතර මේ web development fundamental course එක මම ඔයාලට අරන් එන්න හිතුවේ. right ඒ විතරක් නෙමෙයි ඔයා developer කෙනෙක් විදිහට ඉස්සරහට යන්න කැමති නම් ඔයා IT industry professional කෙනෙක් වෙන්න කැමති නම් ඔන්න ඔයාට ෆන්ඩමෙන්ටල්ස් හදාගන්න පුළුවන් වෙන විදිහේ කෝස් එකක් තමයි එහෙම නැත්නම් ප්ලේලිස්ට් එකක් තමයි මම මේ ඔයාලට අරගෙන එන්නේ. ඉතින් අද මේ ප්ලේලිස්ට් එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් පළවෙනි වීඩියෝ එකේ මට ඔයාලත් එක්ක ෂෙයා කරන්න ඕනේ මම මොකද්ද ඔයාලට මේ ප්ලේලිස්ට් එකෙන් කරන්න යන්නේ කියන එක සහ මේ කෝස් එකේ පළවෙනි වීඩියෝ එක පළවෙනි ස්ටෙප් එක අපි අද පටන් ගමු. right ඉතින් මම මුලින්ම කෝස් එක ගැන කතා කරන්න කලින් මම මේ ඉන්ඩස්ට්‍රි ගැන පොඩ්ඩක් කියන්නම්. ඉතින් ඩෙවලොපර්ස්ලා කොටස් දෙකක් හිටියා ෆ්‍රන්ට් එන්ඩ් ඩෙවලොපර් සහ බෑක් එන්ඩ් ඩෙවලොපර් කියලා. ඉතින් පස්සේ කාලෙක ඒක නැති වෙලා කෙලින්ම ෆුල් ස්ටැක් ඩෙවලොපර් කියලා පොසිෂන් එකක් ආවා. හරි. ඒතර ෆ්‍රන්ට් එන්ඩ් ඩෙවලොපර් කෙනෙක් ගත්තම වෙබ්සයිට් එක අපිට පේන ටිකත් බෑක් එන්ඩ් ඩෙවලොපර් කෙනෙක් ගත්තාම සර්වර් එකේ පැත්තෙන් වෙන දේවල් ටිකයි වෙන්වෙන්ව තමයි ඩෙවලොපර්ස්ලා තමයි පස්සේ ෆුල් ස්ටැක් ඩෙවලොපර් කියලා පොසිෂන් එකක් ආවට පස්සේ මේ ෆ්‍රන්ට් එන්ඩ් එකයි බෑක් එන්ඩ් එකයි දෙකම ඩෙවලොප් කරන්න එක්කෙනෙක් පටන් ගත්තා. right ඉතින් ඊට පස්සේ මේ full stack developer කියන එකට අයින් වෙලා DevOps engineer කියලා එකක් ආවා. right ඉතින් මේ full stack developers ලටම තමයි software engineers ලා කියලා කියන්නේ. එතන software engineer කියන්නේ designation එකක්. එහෙම නැත්නම් occupation එකක්. අර software engineer කෙනෙක් වුණ පළියට අර developing අර front අර expert කෙනෙක් කියන්න බෑ. එතන මේ industry අපි කියන්නේ developer කියලා. ඉතින් developer කිව්වම තමයි අඳුර ගන්න පුළුවන් මොන පැත්තට specialize කියලා. right ඉතින් එතන මේ full stack developer මේ ඔක්කොම software engineer මේ ඔක්කොම එකම same title මේ පස්සේ අතන මේ software engineer full stack developer මේවත් අයින් වෙලා අතන DevOps engineer කියලා එකක් ආවා. ඉතින් DevOps engineer ගත්තා මෙයාට coding කරනවා, ඒ වගේ developments කරනවා, back end front end මේ ඔක්කොම handle කරනවා. ඒ විතරක් නෙමෙයි deployments බලනවා. server එක පැත්තෙන් වෙන දේවල්, server එකට deployments දාන ඒවා එතකොට repository manage කරනවා. මේ හැම දෙයක්ම මේ DevOps engineer කරනවා. දැන් මෑත කාලේ වෙද්දි මේ DevOps engineer කියන එකත් අයින් වෙලා දැන් ඇවිල්ලා තියෙනවා DevSecOps engineer කියලා එකක්. ඉතින් දැන් ඇත්තටම දැන් තියෙන ඉන්ඩස්ට්‍රියේ ඩිමාන්ඩ්ම ජොබ් එක තමයි DevSecOps engineer කියලා කියන්නේ. ඉතින් DevSecOps engineer ගත්තාම මෙයාට developments ගැන, ඉතින් coding ගැන හොඳට experience එකක් තියෙනවා. ඒ වගේම මෙයා QA කරනවා, ඒ වගේම server වලට deployment කරනවා, ඒ වගේම මෙයා හදන web application එකේ security එකටත් එයා වග කියනවා. right මේ හොඳ security domain එකක් තයාර කරනවා. ඒතකොට domain තුනක් තියෙනවා. developments පැත්තයි, එතකොට security පැත්තයි, ඒ වගේම deployments පැත්තයි. මේ domains තුනම මෙයා cover කරන්න පුළුවන් හැකියාව තියෙනවා මේ DevSecOps engineer කෙනෙක්ට. ඔන්න ඔයාට පටන් ගන්න කෙනෙක් නම් ඔන්න ඔයා වෙනවනම් DevSecOps engineer කෙනෙක් වෙන්න පුළුවන්. ඔන්න ඔයාට industry තුල හොඳ high demand position එකක් ඔයාට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා 360 වැඩ එක්කින්නත් පුළුවන් හැකියාව තියෙනවා. මෙන්න මේ DevSecOps engineer කෙනෙක් වෙන්න පුළුවන් වුණොත්. ඉතින් මේ ඉන්ඩස්ට්‍රි ගැන පොඩි හැඳින්වීමක් තමයි මම මේ කරේ. ඇත්තටම මේ මොන පොසිෂන් එකට ආවත් අපි ආදි කාලේ පටන් ගත්ත බෑක් එන්ඩ් ෆ්‍රන්ට් එන්ඩ් ඩෙවලොපර් ඉඳන් දැන් වර්තමානයේ කතා කරන DevSecOps engineer වෙනකන් මේ කවුරු වෙන්න ඔයා ප්ලෑන් කරත් මේ මොන විදිය කෙනෙක් වුණා cyber security expert කෙනෙක් වුණත් ඔයාට web development fundamentals කියන දේ අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා.
ඒකට හේතුව තමයි මේ හැම දෙයකම මූලික දේවල් තියෙන්නේ එතන. ඉතින් ඔයා CSS, HTML, JavaScript, PHP මෙන්න මේවා අනිවාර්යෙන් ඔයාට මේ දැනුම අවශ්‍ය වෙනවා ඔයාට ඉස්සරහට වැඩ කරද්දී. ඉතින් මේ දේවල් වඩ ඉගෙන ගන්න හම්බෙන්නේ මෙන්න මේ වෙබ් ඩෙවලොප්මන්ට් ෆන්ඩමෙන්ටල්ස් වල. ඉතින් අන්න ඒකයි මේකේ තියෙන වැදගත්කම. ඉතින් මම ඔයාලට ආරාධනා කරන මේ සීරීස් එක හරියට මුලක ඉඳන් බලලා අවසාන වෙනකන් ඉන්න කියලා. එහෙම බැලුවොත් එහෙම ඔයාටත් පුළුවන් මේ දේවල් ගැන දැනුම එකතු කරගන්න. right. ඉතින් මේ තමයි අද අපේ පළවෙනි වීඩියෝ එක. ඉතින් පළවෙනි එපිසෝඩ් එක. ඉතින් මෙන්න මේකේ අපි කතා කරමු කොහොමද අපි ඉන්ටර්නෙට් වැඩ කරන්නේ කියන එක. අපි වෙබ්සයිට් එකක් ඇක්සස් කරන්නේ කියන එක. right. ඉතින් මුලින්ම අපි වෙබ්සයිට් එක හදන්න කලින් මේක වැඩ කරන්නේ කොහොමද කියලා අපි තේරුම් ගන්න ඕනේ. right. ඉතින් අපි මුලින්ම සාමාන්‍යයෙන් අපි උදාහරණයක් විදිහට google.com කියලා ගත්තොත් එහෙම google.com එක ගත්තොත් එහෙම මෙන්න මේක අපිට මෙන්න මේ විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් ලැප්ටොප් එකේ ඉඳන් google.com කියලා ගහලා යනවා. නැත්නම් මොබයිල් ෆෝන් එකෙන් google.com කියලා ගහලා යනවා. මෙන්න මේ විදිහට google.com කියලා browser එකේ ගැව්වහම ඔයාලට මෙන්න මේ විදිහ output එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මොබයිල් එක නම් මොබයිල් එකකට අවශ්‍ය Google එකේ site එක load වෙලා මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. right. ඊට පස්සේ අපි බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේක වෙන්නේ මෙහෙමයි. ඉතින් ඔයාලට ඉන්ටර්නෙට් යන්න අනිවාර්යයෙන්ම වෙබ් browser එකක් තියෙන්න ඕනේ. ඉතින් වෙබ් browser එක හරහා තමයි ඔයා අන්තර්ජාලය පාවිච්චි කරන්නේ. ඉතින් ඔයා මුලින්ම මෙන්න මේ වගේ Chrome වගේ වෙබ් browser එකකට ගිහිල්ලා google.com කියලා ගැව්වහම මෙන්න මේ විදිහට මුලින්ම යා කරන්නේ මෙයාගේ අන්තර්ජාල සම්බන්ධතාවය චෙක් කරගන්නවා. right. ඉතින් අපිට අන්තර්ජාලයේ දින්න ඔයාලා දන්නවා ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස් ලා හරහා තමයි මේක මේ උදාහරණයක් විදිහට ඩයලොග් එක, මොවිටෙල් එක, ටෙලිකොම් එක, හච් මේ හැමදේම සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔයාගේ අන්තර්ජාලයේ සේවාව ඔයාට සපයන කෙනා තමයි සර්විස් ප්‍රොවයිඩර්. ඉතින් ඒක ඩයලොග් වෙන්න පුළුවන්, මොවිටෙල් වෙන්න, මේ කවුරු වෙන්න හරි වෙන්න පුළුවන්. ඉතින් අපි මෙතන උදාහරණයක් විදිහට ඩයලොග් එක ගමු. ඉතින් ඔයාගේ PC එක හරි ඔයාගේ මොබයිල් එක හරි අන්තර්ජාල සම්බන්ධතාවට අන්තර්ජාලයට කනෙක්ට් වුණාම මෙන්න මේ සර්විස් ප්‍රොවයිඩර් හරහා ඔයා අන්තර්ජාලයේ ලයිව් වෙනවා. එනතම් ඔයා අන්තර්ජාලයට සජීවී වෙනවා. right. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා කනෙක්ෂන් එකෙන් පස්සේ මේ විදිහට google.com කියලා ගවුවාම සර්විස් ප්‍රොවයිඩර් හරහා ඔයාගේ google.com කියන රික්වෙස්ට් එක මෙන්න මේ විදිහට සර්වර් එකකට රික්වෙස්ට් කරනවා. right. ඒතකොට Google ලගේ සර්වර් එකට රික්වෙස්ට් කරනවා. ඊට පස්සේ රික්වෙස්ට් කරාට පස්සේ මෙන්න මේ Google සර්වර් එකෙන් ඔයාගේ රික්වෙස්ට් එක බාර අරගෙන ඒ කියන්නේ ඔයා google.com කියලා මෙන්න මෙතන ටයිප් කරාම google.com එක යනවා සර්වර් එක පැත්තට ඔයාගේ IP එකකින් රික්වෙස්ට් එකක් කරනවා කියලා මෙන්න මේ Google site එක දෙන්න කියලා. ඊට පස්සේ මෙයා කරන්නේ මෙන්න මේ විදිහට ෆයිල් ටිකක් තියෙනවා HTML, CSS, JavaScript විදිහට, PHP විදිහට මොනවා හරි විදිහට ෆයිල් ටිකක් තියෙනවා. මෙන්න මේ ෆයිල් ටික අතරම PHP ෆයිල් එක නෑ. මෙන්න මේ ටික විතරයි තියෙන්නේ. right. HTML, CSS, Java, PHP ෆයිල් ටික තියෙනවා. නමුත් අනිත් පැත්තට එන්නේ නෑ. ඒ කියන්නේ ඉස්සරහට මම ඔයාලත් එක්ක කතා කරන්න. මෙන්න මෙතන රික්වෙස්ට් එක දැම්මට පස්සේ සර්වර් එකෙන් ආපහු මෙන්න මේ ෆයිල් ටිකම මෙන්න මේ පැත්තට මෙන්න මේ විදිහට එවනවා. මෙන්න මේකෙම කොපියක් මෙන්න මේ විදිහට ඔයාගේ browser එකට මෙන්න මෙතෙන්ට එවනවා. right. ඊට පස්සේ මෙන්න මේ ෆයිල් ටික ආවට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ device එකෙන් Google website එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි developers ලා විදිහට අපි කරන්නේ මෙන්න මේ HTML, CSS, JavaScript ෆයිල් හදන එක. මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් පේන්න අවශ්‍ය කරන මෙන්න මේ ෆයිල් ටික හදන එක තමයි අපි කරන්නේ. ඒකල්ලා ෆයිල් ටික හදලා මෙන්න මේ වගේ සර්වර් එකකට හොස්ට් කරලා තියලා කට්ටිය අපිට අවශ්‍ය කරන වෙබ්සයිට් එක රික්වෙස්ට් කරාම ඒ පැත්තට යවලා මේක ඩිස්ප්ලේ කරනවා වගේ වැඩක් තමයි අපි ඩෙවලොපර්ස්ලා විදිහට කරන්නේ. ඉතින් මෙන්න මේක තමයි අපි ඉගෙන ගන්න යන්නේ. මෙන්න මේ process එක තමයි අපි ඉගෙන ගන්න යන්නේ මේ වීඩියෝ සීරීස් එකෙන්. අපි ඉගෙන ගන්නවා HTML, CSS, JavaScript සහ Python වගේම PHP වගේ fundamental knowledge එක ගන්න. right.